අයිබෝවන් අද අපි කතා කරන්න හදන්නේ කොහොමද පේපර් රෝප් එකක් හදාගන්නේ කියලා. අපේ නිවසේ තියෙන කඩදාසි වලින් පේපර් රෝප් එකක් නිර්මාණය කරගත්තට පස්සේ තමයි අපිට අනෙකුත් නිර්මාණ කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න අද මම කියලා දෙනවා කොහොමද පේපර් රෝප් එක හදන්නේ කියලා. මේකෙදී ඕනම කඩදාසි වර්ගයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. පත්තර වෙන්න පුළුවන්, දුඹුරු පාට බෑග්ස් ඔයගොල්ලෝගේ ගෙවල් වල ඇති ඒවා වෙන්න පුළුවන්. ඉතින් ඒකදී අපි පළවෙනියටම කරන්න ඕනේ අඟලේ තීරු වලට අපේ කඩදාසි ටික කපා ගන්න එක. මෙන්න මේ විදිහට මම පෙන්නනවා. මෙන්න මේ විදිහට අඟලේ තීරු වලට අපේ කඩදාසි ටික කපා ගන්න ඕනේ. මෙහෙම කපාගත්ත කඩදාසි එකින් එකට තියලා අලව ගැනීම සිදු කළ යුතුයි. මෙන්න මේ වගේ අලව ගන්න ඕනේ. එහෙම අලව ගත්තොත් තමයි අපිට දිග රෝප් එකක් හදාගන්න පුළුවන්. අපේ රෝප් එක දිග වෙන තරමට අපිට ලේසි අපේ නිර්මාණය කරන්න. ඉතින් මෙහෙම කපාගත්ත කඩදාසි ටික අලව ගත්තට පස්සේ මම දැන් කියලා දෙන්නම් කොහොමද අපි රෝප් එක හදන්න පටන් ගන්න කියලා. අපි පළවෙනියටම කරන්නේ මේ රෝප් එක අඟලේ කඩදාසිය මේ විදිහට හදනවා. ඊට පස්සේ මේ පොඩි කරගන්න පුළුවන්. අපිට ලේසි මෙහෙම කරගත්තට පස්සේ අපේ ළඟ හදාගන්න. ඊට පස්සේ අපි මේ විදිහට අඹරවන්න පටන් ගන්නවා. මේක හරිම ලේසි. අපිට ගෙදර අනිත් වැඩ කරන ගමන් කාට හරි කතා කර ඉන්න ගමන් දරුවන් එක ඉන්න ගමන් ඒගොල්ලෝ යන විමසිල්ලෙන් ඉන්න ගමන් මේක කරන්න පුළුවන්. ඒකම මේකෙන් හරිම අලංකාර නිර්මාණ ගොඩාක් අපිට හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ලණුව අපි අඹරව ගන්න සිදු කරන්නේ. ඊට පස්සේ මෙහෙම අඹරව ගත්ත ලණු ටිකක් වැඩිපුර අපි රෝලක් වගේ හදලා තියාගන්න ඕනේ. මේ වගේ තමයි අපි අඹරව ගත්ත ලණු ටික රෝලක් වගේ හදලා තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් එන්න පුළුවන්. එතකොට මේ දුඹුරු පාට විතරද තියෙන්නේ කියලා නැහැ. අපිට මේව වර්ණ ගන්නත් පුළුවන්. එක එක පාට වලින් පාට කරගන්න පුළුවන්. එතකොට තමයි අපිට අපේ නිර්මාණය තවත් ලස්සන වෙන්නේ. මම පෙන්නන්නම් අපි වර්ණ ගත්ත ලණු කිහිපයක්. මෙන්න අපි කහ පාටින් වර්ණ ගන්නවා තියෙනවා. ඒ වගේම කොළ පාටින් වර්ණ ගන්නවා තියෙනවා. මේ විදිහට මේ ස්වභාවික පාටිනුත් තියෙනවා. ඉතින් මේවා එකතු කරලා අපේ නිර්මාණ අපිට හදාගන්න හැකියාව තියෙනවා. ඔන්න දැන් අද අපි කතා කරේ කොහොමද අපි මේ පළවෙනියටම බාස්කට් එකක් හදන්න කලින් මේ අමුද්‍රව්‍ය හදාගන්නේ කියලා. ඒ කියන්නේ මේ පේපර් රෝප් එක හදාගන්නේ කියලා. ඊළඟ දවසේ අපි කතා කරමු කොහොමද නිර්මාණයක් කරගන්නේ කියලා. ඉතින් එහෙනම් අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. අපි තව දවසක හම්බ වෙමු.